හායි යාළුවනේ, අද අපි බෝතල් දීලා සල්ලි ගන්න යන්නේ. ඔව්. ඉස්සෙල්ලාම බලන්න ඔයාලට මේ ලකුණ පේනවද කියලා. ආන් හරි. ඒ ලකුණ තියෙන බෝතල් තියෙනවා නම් අපිට ඒ බෝතල් දීලා එක බෝතලයකට යුරෝ 125 ගානෙන් ගන්න පුළුවන්. එහෙනම් යම් මාත් එක්ක මං අද ඔයාලට බෝතල් රීසයිකල් කරන ෆුල් ප්‍රොසෙස් එක කියලා දෙන්නම්. ඉතින් මේ විදිහට එකතු කරගත්ත බෝතල් ටික මම අරගෙන යනවා රීසයිකල් කරන මැෂින් එකට. ඒ බෝතල් රීසයිකල් කරන මැෂින් එකෙන් මේ ලකුණ තියෙන හැම බෝතලයකටම මට යුරෝ 125 ගානේ ගන්න පුළුවන්. එහෙනම් අපි ඉක්මනටම යමු ඇල්ඩි එකට. ඔයාලා දැන් බලනවා ඇති ඇල්ඩි කියන්නේ මොකද්ද කියලා. ඇල්ඩි කියන්නේ මෙහි තියෙන සුපර් මාකට් එකක්. අපේ ලංකාවේ තියෙන කාගිල්ස්, කීල්ස් වගේ සුපර් මාකට් නේ. හැබැයි ජර්මනියේ තියෙන ඇල්ඩි, රෙවේ, ලිඩ්ල් කියලා ගොඩාක් සුපර් මාකට් තියෙනවා. ඔන්න අපි රීසයිකල් කරන මැෂින් එක ළඟට ආවා. බෝතල් ටික මෙහෙම දානවද? නෑ නෑ, එහෙම දාන්නේ නෑ කුණු බක්කියට. අපි මේ බෝතල් අනිවාර්යයෙන්ම දාන්න ඕනේ රීසයිකල් මැෂින් එකට. මේ විදිහට අපි ගෙනාවු බෑග් එක මේකේ එල්ලන්න ඕනේ. ඊට පස්සේ අපි ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරනවා ඉංග්‍රීසි කියලා. ඊට පස්සේ අපි මේ විදිහට බෝතල් අරගෙන එකින් එක එකින් එක මැෂින් එකට දානවා. විශේෂම දෙයක් තමා බැරි වෙලා හරි බෝතලයක් කැඩිලා තැලිලා චුට්ටක් ඇති වෙලා තිබ්බොත් මතක් කරලා ඒ බෝතලේ චුට්ටක් පුම්බලා බෝතලේ හැඩය අරගෙන මැෂින් එකට දාන්න. එහෙම නැත්නම් ඒ බෝතල් මැෂින් එකෙන් රිජෙක්ට් වෙනවා. ඔන්න ඔය දැන් වුණෙත් ඒ වගේ දෙයක් තමා. ඉතින් ඔය විදිහට අපි අපේ තියෙන සේරම ප්ලාස්ටික් බෝතල් මැෂින් එකට දාගෙන ගියාම අපිට එක බොටල් එකකට යුරෝ 125 ගානේ කෑෂ් ගන්න පුළුවන්. එහෙනම් අපි බලමු අද අපිට කීයක් ගන්න පුළුවන් වෙනවද කියලා. ඔන්න එහෙනම් අපි බලමු අපිට කීයක්ද හම්බෙන්නේ කියලා. වාව්! අපිට යුරෝ 7.25ක් හම්බෙනවා. දැන් ඉතින් තියෙන්නේ ස්ලිප් එක අරගෙන අපිට අදාළ අවශ්‍ය හැම දෙයක්ම ෂොපින් කරන්න. අපි කැෂියර් එකට අපි ගත්ත බඩුත් එක්ක මේ ස්ලිප් එක දුන්නහම හරි. අපි ඇල්ඩි එකේ ෂොපින් කරලා ගත්තේ මොනවද? ඇල්ඩි එකේ විස්තර මොනවද කියලා බලන්න අපේ ඊළඟ ව්ලොග් එක අනිවාර්යයෙන්ම බලන්න. අපි මේ වගේ වීඩියෝස් ඔයාලට තව ගොඩාක් ඉස්සරහට ඉක්මනින්ම අරගෙන එනවා. එහෙනම් අපිත් එක්ක දිගටම ඉන්න. ඒ වගේම අපේ මේ Travel with Sudur YouTube channel එක subscribe කරන්න, bell icon එක click කරලා තියාගන්න අමතක කරන්න එපා..